Welcome to Baby Nihan YouTube channel. ඔන්න ඉතින් ගොඩ දවසකට පස්සේ නිහාන් බබාත් එක්ක අපි ගියා ඩේ අවුට් එකක්. මේ තැන දැක්ක ගමන් ඔයාලා දන්නවා මේ කොහෙද කියලා. මේ තමයි පානදුර අක්නාරා වෝටර් ෆ්‍රන්ට් රිසෝට් එක. අපි මේ ගියේ අක්නාරා එකේ සන්ඩේ බුෆේ එකට. අක්නාරා එකේ සන්ඩේ බුෆේ එකේ ලොකු එක්කෙනෙක්ට 3200ක් වගේම පොඩි එක්කෙනෙක්ට රුපියල් 2200ක් තමයි එයාලා චාර්ජ් කරන්නේ. අහස පොළව උහුලනවලු ඉරත් හඳත් මුහු වෙනවලු පටන් ගත් උදාට ආදරේ සිනහ පඳුරේ කඳුළු සුසුම් පොකුර ආදරේ. නෙතට පිරිත් පැන් නිහිනා සොතුර ආදරේ කඳුළු වදුලේ සිනහ පොට්ටු නටන ආදරේ සිතට තට්ටු කරන සිහින කෙවිට ආදරේ. මේ සන්ඩේ බුෆේ එකේ ඇඩ් වෙන්නේ welcome drink, lunch buffet, pool access and evening snack. ඉතින් එයාලගේ බුෆේ එකට මොනවද තියෙන්නේ කියලා ඔයාලට අක්නාර එකේ FB page එකෙන් බලා ගන්නත් පුළුවන්. අපිත් FB page එකෙන් සර්ච් කරලා බලලා තමයි මේ දවසේ මේ බුෆේ එකට ගියේ. ආදරේ ආදරේ ආදරේ. අපි ගිය දවසේ වරයිටිස් ගොඩාක් තිබුණා. ඉතින් ඒ අතර ශ්‍රී ලංකන් කෝනර් එකක් වෙනම ඇරේන්ජ් කරලා තිබුණා. ඒ වගේම ඩෙසර්ට් එකටත් වරයිටිස් ගොඩාරියක් තිබුණා. මේ තියෙන්නේ ඩෙසර්ට් කෝනර් එක. අවේලාවේ හීන මවන හීන මානෙ දෙපලු කරන මුරණ්ඩු කම දුන්නු ආදරේ. රෑ තුන් යම රෑ තුන් යම පාලු මකන තනිවම හිනහෙන මුමුණන තුරුළු සිරිත සොඳුරු ආදරේ. ආදරේ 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 ආදරේ. කාලා ඉවර වෙලා අපි හොඳට ඩාන්ස් කළා. ඉතින් නිහාන් බබාත් බලන්නකෝ තාත්තිත් එක්ක ඩාන්ස් කරනවා. අපේ ලස්සනට ගෙවුණු දවසක් තමයි මේ ඔයාලා දැක්කේ. ඉතින් දැන්ම බේබි නිහාන් YouTube channel එක subscribe කළේ නැත්නම් දැන්ම subscribe කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. එහෙනම් නැවත හමු වෙමු. සාගරේට කඳුළු හදන මහ සුළඟට සුසුම් බෙදන විනයක් නැති දැහැන ආදරේ. හිතෙන් හිතට හිතෙන් හිතට ඉව.